Hello everyone, මේ අපේ client කෙනෙක් දින 80 දී අපිට ෆොටෝ එකක් එවලා තියෙනවා. එයාගේ ඉස්සරහා කොටස හිටවල තියෙන යාගේ ඉස්සරහා hair line එක. එතකොට දැන් කෙස් හිටවපු වෙලාවේ එයාගේ එතන කෙස් පිරලා තිබ්බා. දැන් දින 80 දී ටිකක් අඩුයි. දැන් එයා අහනවා ඇයි මේ මෙතන අඩුවක් තියෙන්නේ කියලා. දැන් අතරම කෙස් හිටවුවාම අපි හිටවන්නේ ඔළුව වටේ තියෙන කෙස් පිටිපස්සේ අර ඝන කමට වැවෙන කෙස් වල මුල වලින් තමයි ඔය ඉස්සරහා කොටස නෙලන්නේ. ඒතර ඒක මුල හිටවනවා. ඒ වෙලාවේ නම් කෙස් කස් තියෙනවා එතන ඉස්සරහා. ඊට පස්සේ වෙන්නේ ඒ කෙස් එකිනෙක වැටෙන්න පටන් ගන්නවා. ඒකට හේතුව මුල්ම කාලේදී කෙස් යනවා ඇනර්ජන් කියලා වර්ධන චක්‍රේ ඉඳලා ටිලජන් එකට. ටිලජන් කියන්නේ අක්‍රිය කාලයකට. ඒක මාස 3ක් සාමාන්‍යයෙන් 4ක් වගේ උපරිම වගේ කාලයක්. ඒතර මාස 3-4 යනකොට දැන් කෙස් හැමින් මතුවෙන්න පටන් ගන්නවා. දැන් මෙයාගේ නම් ටිකක් මතුවෙලා. වොල් පේනවා ඇති ටික පොඩ සින්දු කෙස් මතුවෙනවා. මාස 6 වෙනකොට අලංකාර කෙස් කලමක් තියෙනවා. යට පීරන්න පුළුවන්, හැඩ කරන්න පුළුවන්. ඉතින් පොඩි කාලයක් යනවා මේ කෙස් කස් සේරම අර අක්‍රිය කාලේ ඉඳලා ඇනර්ජන් ආයත් වර්ධන චක්‍රයට පිවිසෙන්න. ඒ කාලේ දෙන්න ඕන. දැන් කෙස් හිටුවට පස්සේ ඔය හැලන ප්‍රතිශත අඩු කරන්න පුළුවන් Finasteride 0.25 ද්‍රාවණය පාවිච්චි කරලා. දැන් මේ ද්‍රාවණය තියෙන ඔළුවේ ගාන්න දවසට එකපාරයි ගියාම අර තියෙන කෙසුත් ආරක්ෂා වෙනවා. කියන්නේ ඉතුරු හරියේ සින්දු වෙලා කෙස් යමින් පවතිනවා නම් ඒකත් බොහෝ දුරට නතර වෙනවා. එතකොට අර ඉස්සරහා කොටස කාලෙත් එක වුණාම අලංකාර කෙස් කලඹක් එනවා. and Finasteride 0.25 ද්‍රාවණයේ side effect නැහැ. ඒක අර minoxidil PRP වගේ ඒ ක්‍රමවේද වලට වඩා හුඟක් වෙනස්. ඒකේ වඩාත් සාර්ථක ට්‍රීට්මන්ට් එකක්. ඒකත් එක්කම side effects නැහැ කියලා තහවුරුලා තියෙනවා. මෑතකදී ආපු දත්ත වලින්ත් ඒක පැහැදිලිව පේනවා. ඉතින් කෙස් යනවා නම් කරන්න ඕන අඩුව හිටවන්න ඉතුරු හරි අනේක නවත්තන්න Finasteride 0.25 පාවිච්චි කරනවා. දැන් අපේ ක්ලයන්ට්ස්ට අපි මේ ට්‍රීට්මන්ට් එක නොමිලේ දෙනවා. ඒක දල වශයෙන් රුපියල් 50000ක් විතර වෙනවා. ලංකාවට ආනයනය කරනවා නම් තමන්ම. හැබැයි අපෙන් නොමිලේ හම්බ වෙනවා. ඉතින් ඒක ඇවිල්ලා මාසපතා කරගන්න පළවෙනි මාස 6 දී. ඒතර තියෙන කෙස් කලඹත් ආරක්ෂා කරන්න පුළුවන්. හැලන ප්‍රතිශත අඩු කරන්න පුළුවන්. අපි ස්ත්‍රී පුරුෂ දෙපක්ෂයටම ට්‍රීට්මන්ට් කරනවා. ඉතින් කෙස් අඩුවක් තියෙනවා නම් අමතන්න. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලඹක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්